ඈ? බත් එක ඔක්කොම ලොකු අක්කා කෑවා. ඒකනේ වැඩේ. දැන් මේ ඈ? ඔළුව තියාගෙන කියනවා ලොකු අක්කගේ සිද්ධියක්. අයියෝ අද ලොකු අක්කගේ සිද්ධියක් කියනවනේ. ඔව්. ඔව්නේ. ඔව්වනේ. ඔව්නේ. ඔව්. මොකද අනේ වෙලා තියෙන්නේ? මේ මම යනවා මට වැඩ තියෙනවනේ. ඔයාගේ කතා අහා හිටියොත් එහෙම වෙලා යනවනේ. යන්නම් ඈ. කො බයි කියන්. බයි කියන් චූටි පුතා. චූටි. අපෝ ඉතින් ඔය තරහ වුණානේ යන්නම් කිව්වට පස්සේ සද්දෙත් නැතුව. ඔව් මං කන්න ඕනේ කෑවේ නෑ තාම. ඈ? ඒකනේ අනේ බෙල්ල පාත් කරලා කියනවා. ඔව්වනේ. ඔව්වනේ. හා. ඔව්නේ. ආ හා හා. ලොකු අක්කා කාලාද? ලොකු අක්කා පෙරේතයි නේද අනේ? ඈ? කෑම ටික ඔක්කොම කෑවනේ ලොකු අක්කා. ඒකනේ. ඈ? ඔයාගේ කෑම? ඔයාගේ කෑමද කාලා තියෙන්නේ? රිලව්නේ. රිලව්නේ පැනලා කෑවේ දැන් කෑම ටික. ඔව්. ඔව්නේ. ඔව්නේ. ඔයාගේ කෑම කවුද කෑවේ? රිලව් ටික නේද කෑවේ දැන්? ඒකනේ කූඩුව වැහුවේ අපි. ඈ? රිලව් ටික කෑවා නේද? බෙල්ල ඇද කරගෙන කියවන. කවුද කෑවේ? රිලව් කෑවනේ. ඔව්. කෑම ඔක්කොම. ඔව්නේ. අත උස්සගෙනම කියවනවා. ඔය දැන් හිනා වෙවි හිටියා නේද? මං ඒකේ හිනා හිනා වුණා නේද දැන්? හිනා වෙන්නකො චුට්ටක්. ඈ? ඔය අහලලානේ කෑම එක සේරම මගෙන් අහන්නේ. ඈ? මොනවාද? ඔව්. ඔව්නේ. ඔව්නේ. ඔය බෙල්ල කැඩෙනවා දැන් නමාගෙන ඉඳලා. ඔය බෙල්ල කැඩෙනවා දැන් අනිත් පැත්තට නමගෙන ඉඳලා. දුවගෙන එනවා දැක්ක ගමන් දොර ළඟට. ඔව්. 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 බෙල්ල කැඩෙනවා දැන් ඈ.